ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරගෙන ආවිලා තියෙන තවත් එක ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් අද අපි කරන්නේ rise and fall කියන ට්‍රේඩින් මෙතඩ් එකේ. ඉතින් මේක කරන්නේ ඔයාලට බයිනරි ප්ලැට්ෆෝම් එකේ කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් Deriv ස්මාර්ට් ට්‍රේඩර් ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකේ කරන්නත් පුළුවන්. ඉතින් අද අපි බලමු Deriv ස්මාර්ට් ට්‍රේඩර් ප්ලැට්ෆෝම් එකේ කොහොමද මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක කරන්න කියලා. ඉතින් ස්ට්‍රැටජි එකට යන්න කලින් පල්ලෙහා තියෙනවා subscribe button එක ක්ලික් කරන්න. එහා පැත්තේ bell icon එක ක්ලික් කරන්න. එතකොට අපේ channel එකේ කිසිම දෙයක් වාට miss වෙන්නේ නැහැ. ඒ වගේම තමයි අලුතෙන්ම මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් ඔයා අපේ channel එකේ කලින් videos දැකලා නැත්නම් අනිවාර්යෙන්ම බලන්න channel එක ඇතුළට ගිහිල්ලා තියෙන videos මොනවාද කියලා ඔයාට ඉගෙන ගන්න ගොඩක් දේවල් අපේ channel එකේ තියෙනවා කියන විශ්වාසය මට තියෙනවා. ඒ වගේම මේ කතා කරන strategy එක හොඳයි නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. හේතුව මේකේ ඔපොසිට් ට්‍රේඩ් එක ගන්න හැටි මම අලුත් වීඩියෝ එකකින් තමයි අරගෙන ඉන්නේ. ඒකට හේතුව මේක එකපාරට කරන්න අමාරු වෙයි සමහර අයට. ඒ නිසා හොඳට වීඩියෝ එක බලන්න. බලලා ඉස්සලා එක ට්‍රේඩ් එකක් ගන්න හැටි ඉගෙන ගන්න. ඊළඟට අපි අනිත් ට්‍රේඩ් එක ගන්න හැටි ඉගෙන ගමු. හරි? අපි මේ ට්‍රේඩ් එක කරන්නේ ස්මාර්ට් ට්‍රේඩර් ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකේ. ඉතින් මේක තමයි Deriv platform එක. මම හැමදාම මතක් කරනවා. අලුතෙන් ආයෙ බලන නිසා තමයි ආපහු සැරයක් මතක් කරන්නේ. ඔයාලට පුළුවන් Google එකේ deriv.com කියලා සර්ච් කරන්න. ඊළඟට deriv.com කියන වෙබ්සයිට් එකට ඔයාලට එන්න පුළුවන්. ඒ ආවට පස්සේ ඔයාගේ binary එකේ username password දීලා log වෙන්න. ඒ log වුණාට පස්සේ මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතනින් D trader කියන platform එකට එන්න. ඇවිල්ලා මෙතනින් ස්මාර්ට් ට්‍රේඩර් කියන එක ක්ලික් කරන්න. හරි. මෙන්න තියෙනවා අපේ ස්මාර්ට් ට්‍රේඩර් ප්ලැට්ෆෝම් එක. ඉතින් මෙන්න මේ ප්ලැට්ෆෝම් එකේ තමයි අද ට්‍රේඩින් මෙතඩ් එක අපි කරන්නේ. ඒ වගේම තමයි අද මම අපේ මැනේජ්මන්ට් එකේ ට්‍රේඩ් 10ක් දානවා. ඒ 10න් 4ක් තමයි වින් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම මේ 10න් 4 වින් කරොත් මගේ ප්‍රොෆිට් එක විදියට $50ක ප්‍රොෆිට් එකක් එනවා. $53ක් වගේ එනවා. හරි, ඉතින් මේ විදිහට තමයි මැනේජ්මන්ට් එක හදලා තියෙන්නේ. හරි. අපි පළවෙනි ට්‍රේඩ් එක දාන්න කලින් මේකේ සෙටිල්ස් ටික කොහොමද දෙන්නේ කියලා බලමු. මුලින්ම ඔයා මාකට් එක සිලෙක්ට් කරගන්න ඕනේ volatility 25 index එක. හරි, volatility 25 index එක මේ 1S index එක නෙවෙයි volatility 25 index එක. ඔයා මේක ක්ලික් කරනවා. හොඳට මතක තියාගන්න මේ ස්ට්‍රැටජි එක ඔයාලට කරන්න පුළුවන් volatility 25 index එකේ විතරයි. ඔන්න ඊළඟට ට්‍රේඩින් මෙතඩ් එක විදිහට අපි rise and fall කියන එක සිලෙක්ට් කර ගන්නවා. මම මේකේ ඩියුරේෂන් එක විදිහට 5 ටික් දා ගන්නවා. ස්ටේක් එක මම ගන්න අපේ මැනේජ්මන්ට් එකෙන්. මැනේජ්මන්ට් එකේ මට දීලා තියෙනවා පළවෙනි ස්ටේක් එක 27.47න් ගන්න කියලා. මම මේ ස්ටේක් එකෙන් තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. alloy equals මෙන්න මේ ටික් එකත් අපි දාලා තියන්න ඕනේ. හරි. මම මේ විදිහට සෙටින්ග්ස් ටික හදාගත්තා. දැන් අපි බලමු මේකේ කොහොමද ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ කියලා. මම මේක පොඩ්ඩක් zoom කරන්නම් ඔයාලට බලන්න. හරි. දැන් අපි බලමු මේකේ කොහොමද ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ කියලා. මේකෙදි අපි මෙන්න මේ මිනි chart එක සහ මෙන්න මේ මිනි chart එක සහ මෙන්න මේ last digit එක දෙකම බලන්න ඕනේ. හරි. ඒ නිසායි මම කිව්වේ මේක දෙපැත්තටම එකවරේ ට්‍රේඩ් කරන්න අමාරුයි. ඒ නිසා මුලින්ම එක පැත්තකට පුරුදු වෙලා ඊළඟට අනිත් පැත්තට යන්. ඔයා මේ කරන මෙතඩ් එක හොඳයි නම් කමෙන්ට් කරන්න. මම හිතුවා අනිත් එක අරගෙන එන්න. හරි. එතකොට මෙතනදී අපි මෙන්න මේ මිනි chart එක බලන්න. මම කලින් කියපු විදිහට මෙන්න මේ මිනි chart එකේ dots තුනක් තියෙනවා. නේ රතු පාට dot එකක් තියෙනවා, නිල් පාට dot එකක් තියෙනවා, කොළ පාට dot එකක් තියෙනවා. හරි. මෙන්න මේකෙදී අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ මෙන්න මේ worm head එක. අපි මේ මාකට් එක අවසාන තියෙන පොඩි dot එකට කියනවා worm head එක කියලා. හරි. මේ worm head එකට පාටවල් තුනක් එන්න පුළුවන්. මොනවද තුන? නිල් පාට, කොළ පාට, රතු පාට. හරි. අපි මේකේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ මෙන්න මේ worm head එක රතු පාට වෙලා ටික් 3ක් ඇතුළත. රතු පාට වෙලා ටික් 3ක් ඇතුළත last digit එක 1 2 3 4. මෙන්න මේ worm head එක රතු පාට වෙලා දැන් තියෙන කොළ පාට රතු පාට වෙලා ටික් 3ක් යද්දී last digit එක 1 2 3 4 කියන ඉලක්කම් වලින් ඕනම ඉලක්කමක් ආවොත්
අපි මේකෙදි ලෝව ට්‍රේඩ් එකක් ගන්නවා. තේරුණාද? හරි කතා කරන්න බෑනේ. හරි. ඒ නිසා මම හිතනවා තේරෙන්නේ නැති කියලා මම ආපහු සැරයක් මතක් කරන්න. හරි. මෙතනදී අපි බලන්නේ වෝම් හෙඩ් එකේ කලයක වෝම් හෙඩ් එකේ කලයක රතු පාට වෙලා ටික් 3ක් ඇතුළත රතු පාට වෙලා පළවෙනි ඊළඟට එන ටික් එකේදීම ලාස්ට් ඩිජිට් එක 1 ආවා. එහෙනම් ඔයාට ලෝ ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්. රතු පාට වෙලා දෙවෙනි ටික් එකේදී 1 එනවා. ඒත් ඔයාට ලෝ එකක් ගන්න පුළුවන්. රතු පාට වෙලා තුන්වෙනි ටික් එකේදී ආයෙත් 1 එනවා. ඒත් ඔයාට ට්‍රේඩ් එකකට එන්න පුළුවන්. රතු පාට වෙලා හතරවෙනි ටික් එකේදී 1 එනවා. එතකොට ගන්න බෑ. පළවෙනි ටික් 3 ඇතුළත තමයි 1 2 3 4 කින ඉලක්කම් වලින් ඉලක්කමක් එන්න ඕනේ. හරි. මේක ඔයාට අපි වීඩියෝ එක කරද්දි තවත් හොඳට තේරෙයි. බලමු මේකදී අපි දැනට කතා කරන්නේ ලෝවර් ට්‍රේඩ් එකක් ගන්න එක විතරයි. මේක ඉස්සෙල්ලා පුරුදු වෙන්න. ඊළඟ වීඩියෝ එකකින් අපි මේකේ හයර් ට්‍රේඩ් එක ගන්න හැටි කියලා දෙන්නම්. හරි. අපි එහෙනම් බලමු පළවෙනි ට්‍රේඩ් එක දාලා ඩොලර් 27.47න් තමයි දාන්න තියෙන්නේ. අපි බලාගෙන මේ වෝම් හෙඩ් එක රතු පාට වෙනකම්. ඒ ලෝවර් ට්‍රේඩ් එකක් තමයි ගන්න පුළුවන් වෙන්නේ. තාම නෑ රතු පාට වෙන්න ළඟයි වගේ. බලමු අපි රතු පාට වෙයිද කියලා වෝම් හෙඩ් එක. තාම නෑ. දැන් බලමු. ඔන්න 1යි 2යි හරි. ඔන්න තුන්වෙනි එකේදී 2 ආවා. එහෙනම් අපිට ලෝවර් ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්. අපි බලමු. හරි. ඔන්න අපි පළවෙනි ට්‍රේඩ් එක ගත්තා. ඒ ට්‍රේඩ් එක වින් කරා. හරි. එහෙනම් මම මෙතන රිසල්ට් එකක් දාගන්නවා ට්‍රේඩ් එක වින් කරා කියලා. දෙවෙනි ට්‍රේඩ් එක 17.85න් තමයි ගන්න තියෙන්නේ. මම හිතනවා දැන් ඔයාලට තේරෙන්නේ නැති කියලා. හරි. අපි බලමු ඊළඟ ට්‍රේඩ් එකත් අරගෙන. හරි. අපි බලමු. ඔන්නේ 1යි 2යි 3යි. ඔන්න තුන්වෙනි එකේදී 4 ආවා. හරි. නම ලෝ ට්‍රේඩ් එකක් ගත්තා. අපි බලමු. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. මම මෙතන ඇවිල්ලා ට්‍රේඩ් එක වින් කරා කියන එක දා ගන්නවා. මට තව ට්‍රේඩ් 8ක් තියෙනවා. යට ඇතුලෙන් මම ට්‍රේඩ් දෙකක් වින් කරොත් මගේ ටාගට් එක ඇචීව් වෙනවා. 8.70න් තමයි ගන්න තියෙන්නේ. අපි ගමු ඊළඟ ට්‍රේඩ් එක. ආයෙත් පොමෙන්ට් එක රතු පාට වෙනකන් ඉන්න ඕන. රතු පාට වෙන එක එකක් කියලා කවුන්ට් කරන්නේ නැහැ. හරි. ඔයාට කලින් මං කවුන්ට් කරපු එකේ ඔයාට පැටලෙන්නේ නැති රතු පාට වෙන එක 1යි කියලා ගණන් ගන්නෙ නැහැ. රතු පාට වෙලා ඊළඟ එක තමයි අපි 1යි කියලා ගණන් ගන්න. හරි. ඒතොර ඒ තුන ඇතුළත 1 2 3 4 කියන ඉලක්කම් වලින් ඉලක්කමක් එන්න ඕනේ. අපි බලමු. ආපහු සැරයක්. මට තව ට්‍රේඩ් දෙකක් වින් කරගන්න ඕන. ට්‍රේඩ් 8ක් ඇතුළත. අපි බලමු. හරි. අපි දැන් බලමු. තාම නෑ. අවුඩට ගියා. ඔන්න මේ ආවා. හරි. ඔන්න පළවෙනි එකේදී මේක ආවා. මං හින්දා ලෝ ට්‍රේඩ් එකක් ගත්තා. අපි බලමු. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. එහෙනම් මෙතෙන් ඇවිල්ලා රිසල්ට් එක විදිහට මම ට්‍රේඩ් එක වින් කරා කියන එක දා ගන්නවා. හරි. ඊළඟට මට ගන්න තියෙන 2.42න් තමයි ට්‍රේඩ් එක. මෙතනදී මම 2.42න් ඊළඟ ට්‍රේඩ් එක ගන්නවා. මට තව ට්‍රේඩ් තියෙනවා 7ක්. ඔය 7 ඇතුළත
එක ට්‍රේඩ් එකක් තමයි මට වින් කරගන්න තියෙන්නේ. හරි. මම මෙතනින් දාගත්තා 2.42න් ට්‍රේඩ් එක. අපි බලාගෙන ඉමු ආපහු අපිට එන්ට්‍රි පොයින්ට් එකක් එන්නකම්. අන්න ආවා. හරි. ඔන්න ඊළඟට 2 ආවා. මම ගත්ත ට්‍රේඩ් එක. අපි බලමු මොකද වෙන්නේ කියලා. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. එතකොට ට්‍රේඩ් අපි 4ක් දැම්මා. ට්‍රේඩ් 4ම අපි වින් කරලා තියෙනවා. හරි. අපි මෙතන රිපෝට් එකට ආවොත් ප්‍රොෆිට් ටේබල් එකට ආවොත් ඔයාලට බලා ගන්න පුළුවන් අන්තිමට දාපු ට්‍රේඩ් 4ම අපි ප්‍රොෆිට් කරලා තියෙනවා. හරි. ස්මාර්ට් ට්‍රේඩර් ප්ලැට්ෆෝම් එකට යන්. හරි. හරි. ඔන්න අපි අපේ ටාගට් එක ඇචීව් කරා. දැන් අද මම ට්‍රේඩ් 4ක් දැම්ම 4ම වින් කරා. හරි. එතකොට මගේ ටාගට් එක තිබ්බේ මං කිව්වා $53ක්. අපි බලමු මේක ඇචීව් වෙලාද කියලා මේ ටික එකතු කරලා. හරි. දැන් හිතන්න ඔයා ට්‍රේඩ් කරද්දී ඔයාගේ ටාගට් එක ඇචීව් වෙනවා එක ට්‍රේඩ් එකක්වත් ලොස් නොවි. මොකද හිතෙන්නේ? එක ට්‍රේඩ් එකක්වත් ලොස් නොවි දාන හැම ට්‍රේඩ් එකකම ප්‍රොෆිට් කරා. ප්‍රොෆිට් කරලා ඔයාගේ ටාගට් එක ඇචීව් වුණා. ඔයාට මොකද හිතෙන්නේ? හරි සරලයි නේ. වැඩි දෙනෙකුට හිතෙන්නේ මොකද්ද? අද නම් මාකට් එක නියමයි, අද ට්‍රේඩ් කරන්න නියමයි. මේක විතරක් ඇචීව් කරලා ඉන්නේ නෑ. මම තව ට්‍රේඩ් එකක් දානවා කියලා හිතලා දානවා. හරි. ඒක දාලා ඒ ට්‍රේඩ් එක ලොස් වුණොත්, හදිස්සියේ හරි ලොස් වුණොත් ඔයාට මොකද හිතෙන්නේ ඊළඟට? ඔයාට හිතෙනවා අපරාධේ මම මේ ට්‍රේඩ් එක දැම්මේ. ට්‍රේඩ් එක දාපු නිසා තමයි ලොස් වුනේ. නැත්නම් මම මගේ ටාගට් එක ඇචීව් කරලා තමයි තිබ්බේ. ඒ හින්දා මම කොහොම හරි කරලා තිබ්බ ගාන හොයලා මගේ ටාගට් එක ගාන ආපෞසරයක් හොයලා ට්‍රේඩ් කරන එක නවත්තනවා. ඕක තමයි වාට හිතෙන්නේ. ඒ හිතිලා ට්‍රේඩ් කරන්න පටන් ගත්තට පස්සේ සමහර විට එක දිගට ලොස් වෙන්න පුළුවන්. ඒතකොට ලොස් වෙද්දී අර කලින් වා කියන්නේ ඉස්සලාම කරපු වැරද්ද මතක් කර තව ඔයා අප්සෙට් යනවා ඇත්තටම කිව්වොත්. හරි. කොහොම හරි කරලා අපරාධේ තිබ්බ ගානට ගේන්න ඕන. අපරාධ කියන එක තමයි හැම වෙලෙම හිතෙන්නේ. තව ඉස්සරහ ට්‍රේඩ් කරගෙන ගිහිල්ලා ඒ වෙලාවේදී වා සම්පූර්ණ account එක වොෂ් වෙන්නත් පුළුවන්. අපරාධ කියලා හිතන වැඩ කරන්න එපා. මොකද ඒ දේ දැන් ලොස් වෙච්ච කෙනෙක් ගත්තොත් එහෙම ගොඩක් වෙලාවට මේ වෙච්ච එක්කම පොඩි මිස්ටේක් එකක් හින්දා වෙච්ච දෙයක් හදන්න ගිහලා තමයි account එක වොෂ් වෙන්නේ. එහෙනම් ටාගට් එක ඇචීව් කරන්න ගිහිල්ලා පොඩි ගාණක් මදි වෙලා ඒක මේව කරගන්න. එහෙනම් ටාගට් එකට වැඩියෙන් තව එක ට්‍රේඩ් එකක් දාන්න ගිහිල්ලා තමයි මුළු account එකක්ම නැති කරගන්නේ. ඉතින් එහෙම කරන්න එපා. ඔයාගේ ටාගට් එක හිතා ගන්නවා නම් මෙන්න මෙච්චරයි මම අද මගේ ටාගට් එක වෙන්නේ කියලා ඒ ටාගට් එක ඇචීව් කරාට පස්සේ නවත්තන්න. ආයෙතනින් එහාට ට්‍රේඩ් කර ඉන්න ඕනේ නැහැ. හරි. ඔයාට ට්‍රේඩ් කරන්නම ඕන නම් මේ platform එකට ඇවිල්ලා බලන්නම ඕන නම් ඩෙමෝ එකට මාරු වෙලා පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරාට කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි රියල් එකේදී ඔයා ඒ කරන වැඩේ කරලා නවත්තන්න. වැඩි දේවල් කරන්න ගිහුවම තමයි රියල් එකේදී ගොඩක් වෙලාවට අපේ කන්ට්‍රෝල් එක අපිට නැති වෙන්නේ. හරි. ඉතින් ඔයා මේකේ ගොඩක් පරණ කෙනෙක් නම් ගොඩක් දේවල් එක්ස්පෙරිමන්ට් කරලා තියෙන කෙනෙක් නම් ඒ රෙස්පොන්සිබිලිටි එක ඔයාගේ තියෙනවා නම් ප්‍රශ්නයක් නෑ. ඩිමෝ එකේ ඕන තරම් රියල් එකේ හරි ඩිමෝ එකේ හරි ඕන තරම් දේවල් කරන්න. හැබැයි ඔයා අලුත් කෙනෙක් නම් තාම ඔයාගේ කන්ට්‍රෝල් එක ඔයාට නෑ කියලා හිතෙනවා නම් තාම කොන්ෆිඩන්ස් හරියට හැදිලා නැත්තම් එහෙනම් රියල් එකේ ඔයාගේ ටාගට් එක ඇචීව් කරාට පස්සේ ආයෙ වෙන දේවල් කරන්න යන්න එපා. නිකන් ඇවිල්ලා බලන්නවත් එපා. ඔක බලෙදි තමයි අපිට තව එකක් දාන්න හිතෙන්නේ. ඒ නිසා පුළුවන් තරම් ඔයාට ට්‍රේඩ් කරන්න ඕන නම් ඇවිල්ලා බලන්න ඕන නම් ඩෙමෝ එකට ස්විච් වෙලා ඉන්න. ඇවිල්ලා ඩෙමෝ එකේ ඔයා කරන දේවල් කරන්න. YouTube එකේ වීඩියෝ එකක් බලලා ඒකේ තියෙන දේවල් එක්ස්පෙරිමන්ට් කරන්න. ප්‍රශ්නයක් නැහැ. හැබැයි රියල් එකේදී එදා දවසේ ඔයා ඉවර කරා නම් එදා අය
අල්ලන්න එපා. අතවත් තියන්න එපා. සල්ලි තියනවද කියලා බලන්න එපා. සල්ලි වලට මොකුත් දෙන්නේ නැහැ. ඒ හින්දා ඩිමෝ එකේ ඉඳලා බලන්න. ඔය ගොඩක් වෙලාවට මතක් කරන්න ඕන මොකද ට්‍රේඩින් වලදී අපේ අතින් වැරදි සිද්ධ වෙන්න පුළුවන්. හරි? ඔයාගේ අතින් විතරක් නෙමෙයි වැරදි සිද්ධ වෙන්නේ. අපේ අතිනුත් වැරදි දේවල් සිද්ධ වෙනවා. හැබැයි අපි ඒ වැරදි හදන්න යන්නේ නැහැ. ගොඩක් අය ට්‍රේඩින් වල වෙන වැරදි හදන්න යනවා. අර මං කලින් කිව්වා වගේ අපරාධේ කරේ දැන් තිබ්බනම් එකක් තියෙනවනේ කියලා ඒ තිබ්බ ගාන හරි හොයන්න යනවා. එහෙම කරන්න යන්න එපා. හරි? දැන් මෙතන මම හදිස්සියට ඊළඟ ට්‍රේඩ් එක දාලා ලොස් වුණා. දැන් මෙතනදී නම් ආය හතරෙන් එහාට දාන්න බෑ මැනේජ්මන්ට් එකේ විදියට. හැබැයි ඔයා නිකන් කරා නම් මම නිකන් කරා නම් මට තව එක ට්‍රේඩ් එකක් දාන්න ඕනේ කියලා මම දාලා ලොස් වෙනවා. අපි හිතන්නකෝ දැන් මම ඩොලර් 53ක් හෙව්වනේ මම ඊළඟ ට්‍රේඩ් එක ඩොලර් 20කින් දානවා. මම ඒක ලොස් වුණා. එතකොට මම නම් අයේ ලොස් වෙච්ච 20 හොයන්න යන්නේ නැහැ. ඇයි ඒ? මම 53ක් හෙව්වා 20ක් ලොස් වුණා. මම තාම කීයක් ප්‍රොෆිට්ද? ඔව් 33ක් ප්‍රොෆිට්. නේ? ඒතර ඔය 30 මම නම් කවදාවත් ඔය මේ අර නැති වෙච්ච 20 හොයන්න අර ප්‍රොෆිට් කරපු 33 නැති කරගන්නේ නැහැ. ඒ නිසා හොඳට කල්පනා කරලා කරන්න ඕන දෙයක් මේක නිකන් ආවට ගියාට එකපාරට කරන්න බෑ. විශේෂයෙන් අලුත් අය. ඒ හින්දා පරිස්සමෙන් මේ වැඩේ කරන්න. අද මේක තමයි ස්ට්‍රැටජි එක. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. අපේ Facebook group එක තියෙනවා. ඒකට join වෙන්න කියලා ආරාධනා කරනවා. මම ඒකේ link එක description එකේ දාලා තියෙනවා. ඒ වගේම තමයි අපේ Telegram group එකකට join වෙන්න. ඒකේ link එක description එකේ දාලා තියෙනවා. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි මේකේ higher trade එකක් ගන්න වීඩියෝ එකක් ඕන නම් ඒකත් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. අපි බලමු අපේ ටාගට් එක ඇචීව් වෙලාද කියලා. අපි ඩොලර් 53ක් නේ හොයන්න ඕනේ. හරි. ඔයාලට පේනවා මෙතන ඩොලර් 53.63ක් ඇවිල්ලා තියෙනවා. රුපියල් වලින් ගත්තොත් ඒ වැලියු එකත් මෙතන ඇවිල්ලා තියෙනවා. හරි. ඉතින් මේ විදිහට තමයි අද අපේ ට්‍රේඩින් සෙෂන් එක කම්ප්ලීට් උනේ. ඉතින් ඔයාලට විශ් කරනවා ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයක්ම හරියට කරන්න ලැබෙන්න කියලා. කලබල වෙන්නේ නැතුව වැඩ ටික කරන්න. හදිසි වෙන්න එපා. මොකද හදිසි වුණා කියලා ඔයාලට හම්බ වෙන කිසිම දෙයක් නැහැ. තියෙන දේවලුත් නැති වෙනවා විතරයි වෙන්නේ. ඒක වෙලා තියෙන අය මේ channel එක බලනවා ඇති. වෙලා තියෙන අය හදිසි වෙලා දේවල් නැති කරගත්ත ඔයාගේ යාළුවෝ ඇති. හරි. Facebook වල ඉන්නවා මේ වගේ කට්ටිය. YouTube එකේ කමෙන්ට් කරලා තියෙනවා මේ වගේ කට්ටිය. ඉතින් ඒ නිසා ඔයා කලබල වෙන්න එපා. කලබල වෙච්ච අය ඒ වෙච්ච දෙයින් පාඩමක් ඉගෙනගෙන තමන්ගේ වැඩ ටික ඉස්සරහට කරගෙන යන්න. මොකද හදිසි වෙලා ඉස්සරහට ගියපු දවසෙන් දෙකෙන් කෝටිපතිය වෙච්ච දවසෙන් දෙකෙන් ලක්ෂපතිය වෙච්ච කවුරුත් මේ ලෝකේ නැහැ. බයිනරි ක්ලාස් කරන සර්ලාගේ ළමයි ඇරෙන්න. මම ක්ලාස් කරනවා තමයි. හරි හැබැයි මම කවදාවත් ඒ වගේ දේවල් දාන්නේ නැහැ. මොකද එහෙම දේවල් කරන්න බෑ. කරන්න පුළුවන්. ඒක ඇවිල්ලා අර තිසර පෙරේර බැට් කරනවා වගේ තමයි. නේ තිසර පෙරේර බැට් කරන්න ආවහම අපිත් හරි ආසයි බලන්න එයා බැට් කරනවා. හැබැයි අපිට ෂුවර් නෑ විකට් එකේ ඉඳීද නැද්ද කියලා. විකට් එකේ ඉඳලා සෙල්ලම් කරන්න පුළුවන් බැට්මන් කෙනෙක් වෙන්න try කරන්න. එහෙනම් ඔයාලගේ ට්‍රේඩින් වැඩකට හැම දෙයකටම good luck. මතක ඇතුව අපිව subscribe කරලා යන්න. all the best.